ஆயுபோவான் சுபாலு தவுர்தக்வேவா வணக்கம் சித்திரை புத்தாண்டு வாழ்த்துக்கள். ஷோ டைம் வித் நிரோ. ஏமாத் நத்தனா மாகே கெதிர கியான்னே ராட்டிய ஜனாப்பிரியம பிரசித்தம වැඩිම අවධානයට ලක් වෙන වැඩිම කතාබහට ලක් වෙන ශිල්පී ශිල්පිනියන් එන යන තැනක්. ඒ එන හැමෝම යන්නේ අපූර්වම අලුත්ම මතකයක් ඉතිරි කරලා. නමුත් අද විශේෂ දවසක්, අලුත් අවුරුද්ද. ඒ නිසා මං හිතුවා මගේ ගෙදරට ආරාධනා කරන දෙන්නත් විශේෂ නෙවෙයි, අතිවිශේෂ දෙන්නෙක් වෙන්න ඕනේ කියලා. මම හැම අලුත් අවුරුද්දක්ම සමරන්නේ එහෙමයි. ඉතින් ආරාධනා කරන දෙදෙනා මට ගොඩාක්ම සමීප, මට ගොඩක් හිතවත්, මට ගොඩක් ලෙන් ගතු, මං ගොඩක් ආදරය කරන ආශ කරන චරිත දෙකක් නම් මං හිතන්නේ මගේ අලුත් අවුරුද්ද එතකොට තමයි සම්පූර්ණ වෙන්නේ කියලා. ඉතින් අද මම මේ දෙන්නම හඳුන්වන්නේ ආරාධිතයවත් අමුතු කිරවත් නෙවෙයි, අවුරුදු කුමාරවරු දෙන්නයි කියලයි. නමුත් මං මුලින්ම ආරාධනා කරන්නේ එක අවුරුදු කුමාරයෙක්ට. මේ නම් අවුරුදු කුමාරයෙක්ම තමයි. ඒක තමයි. මම ඔයාගේ මල් කලඹ මගේ මේ අවුරුදු මේසේ ලෑස්ති කරලා තියෙන්නේ. මෙතනින් තියන්න නේද? ඕකේ. රයිට්. සුරජ් හොඳටම වෙනස් වෙලා ඔයා. ස්ටයිල් එක, ෆේස් කට් එක, වී ෂේප් එක. මෙහෙමයි, මං හිතුවා ඉතින් කාලෙන් කාලේ වෙනස් වෙන්න එපා. එක එක කැරක්ටර්ස් කරනකොට එක එක විදිහට වෙනස් වෙන්න ඕනේ. ඉතින් අනික එක තමයි you have to connect with the generation. Okay. Again you can't be old. From your heart you have to be young. මං අනුගමනය කරන්නේ ඔයාව තමයි මම අනුගමනය කරන්නේ. Okay. ඔයා විදිහ තමයි. So when you connect with the other generations you can change. Yes. You eventually look better. Yeah, you Never. Yeah. Thinking different, the way, you know, the style, the fashions, everything are different, you know. So, okay. You update always. මගේ හොඳම ශිෂ්‍යයා ඔයා ආයෙ උනා. මන්දා වගේ පළවෙනි නිසා හොඳම ශිෂ්‍යයා. All right, මගේ ශිෂ්‍යෙක් නේ ඉතින්. වරදින විදිහක් නෑනේ, හරියට මේ පැත්ත. Is it too serious? You are always like that. Suraj කියන්නේ. ඔහොම හිටියද? ලොකු ඩොග්ස් නේ. ඔව්, ඊට පස්සේ දැන් එහෙනම් මං ආව ලයිට් මූඩ් එකකට ගේන්න. හොඳ කම්පැනියන් කෙනෙක්ට ආරාධනා කරන්න දැන් යන්නේ. ඔහුගේ සමකාලීන රංග ශිල්පියෙක්, බොහොම තරුණ, දක්ෂ, කඩවසම්. ඔය දෙන්නගේ සමානකම් තියෙනවා, වෙනස්කම් තියෙනවා. ඒ හේතු නිසාම තමයි මං අද ඔය දෙන්නව තෝරගත්තේ මගේ ගෙදරට ආරාධනා කරන්න. මං හිතන්නේ දෝස්තානා කරන ලංකාවේ ඔය දෙන තමයි එකට ගැලපෙන්නම කියලා. නිරෝගී ස්ටයිල් එකෙන් මෙන්න මෙහෙමයි මම මගේ දෙවැනි අවුරුදු කුමාරයාව වෙල්කම් කරන්නේ. අපි බලමු මේ අද දවසේදී මේ පැයේදී හොයාගන්න පුළුවන් වෙයි ඔය දෙනක තියෙන සමානතා සහ වෙනස්කම්. මම හිතන්නේ අවුරුදු 10ක් ගිහිල්ලා තාම හොයාගන්න බැරුණා අපේ සමානතා සහ අසමානතා. මම හිතන්නේ අද පුළුවන් වෙයි කියලා. ඔක මොනවද? ඔයාම බලන්නකෝ, ඔයාම දන්නකෝ මේ දේවල් මතුවෙන ගන්නකොට නේද? ඕකේ. හොඳයි, ඉතින් අපි බලමු මේ ඔයාගේ අපේ තියෙන සමානතා අසමානතා. මට නම් ඒක ලේසි මුතුවක් දෙන්න පුළුවන්. ඕගලම්බට සමාන කරන්නත් බැහැ. ඔහු මිනි මං වගේ නම ඒක පිළිගන්නවා. කොහොමත් සමාන කරන්න බෑ. ඔන්න කැවමක් ගැනින් කන්ද. ඕකේ, මම මේ හදිසියෙම දීුවේ මේ මගේ අවුරුදු කුමාර දෙනා මට ටෑග් ගෙනල්ලා. මට මොනවද කියන්න? මම දෙකක් ගෙනවා, දෙකම දුන්නා. ඒ යාර දුන්නා. ඒක චොක්ලට් නෑ, මඩලු. ආ! දීපු දෙයක් ආ ඉල්ලන්න එපා. බොරුවට බොරුව. ඕකේ. මං ගාව තියෙනවා කෞෂං 3 in 1 super rich
කොෆි එතකොට මගේ අවුරුදු කෑමේ සිතින මංහිතන්නේ අපි මේවා කන බොන ගමන් කතා කරන්න හොඳයි ඕකේ ටු බිගින් විත් මට කියන්නේ මේ ඔය දෙන්න මතකද ඔය දෙන්න මුලින්ම කවදද කොතනද කොහමද හම්බුනේ කියලා මට මතක හැටියට මං කියන්නේ අපි දැන් රයිගම් නේද පළවෙනි රයිගම් සම්මානවලදී උත්සවේදී අපි දෙන්නටම සම්මාන හම්බ වෙනවා දාරේ ආව් ඔව් එතකොට තමයි අපි ගොඩක් ක්ලෝස් වෙන්නේ ඒ කියන්නේ ඔයගොල්ලෝ ආශ්‍රය කරන්නේ සම්මාන හම්බ වෙන අය අපි ඉතින් සම්මානනීය නළුවනේ ඉඳ අපි හම්බ වෙන්නේ සම්මානනීය අවස්ථාවල විතරයි හරි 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 ඕකේ නේ නිරෝෂාට උඩ දැක්කේ නැහැ නේ අපි ඒ කාලේ ඔව් මට සම්මානෙ හම්බුනේ ඕගලට කලින්නේ ඕගලට හම්බුනේ මට පස්සේ ඒ ඉඳ මං ඒ උත්සවෙට ආවේ නැහැ හරි හරි ඒකයි උනේ හරි ඕකේ එතකොට දැන් මේ ඒ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකට පස්සේ කොහොමද ඔයගොල්ලෝ යාළුවෝ විදියට හොඳ ආශ්‍රය කරාද නැත්නම් ඔයගොල්ලෝ හම්බ වෙන්නේ වැඩකදී උත්සවයකදී මොකක් හරි හේතුවකදී පමණද හොඳ ප්‍රශ්නයක් මේ මම යොමු කරේ සෑහෙන හිතන්න නෑ අපි කොමත් අපි දෙන එක ඩ්‍රාමා එකකට රන් ගිර කියලා ඕකේ ඒකෙදී අපි දෙන ගොඩක් කිට්ටු වුණා ඒකෙදී ධනංජය ඇත්තට මම තමයි මේ මොනව සංවර ඔයා මේ ධනංජය කිව්වම සාමාන්‍යයෙන් ඔයා ළඟපාන නිලියට මේ කිව්වන්නේ ඕකේ කමන්නේ කන්ටිනියු ෆස්ට් ටයිම් මට නළුවෙක්ට කිට්ටුණා මං හිතුවා මේ නිලියන්ට කිට්ටුවලා වැඩක් නැහැ නළුවට කිට්ටෙන්නේ මොලේ ඒකෙන් පස්සේ තමයි මං හැමලාම හිතුවා මේ ජීවිතේ මොකක් හරි තීරුමක් తీ වැඩක් කරන්න ඕනේ ඉතින් ඒක තීරණය කරේ ඔයා විවාහ වෙන්න ඕනේ කියලා ඇත්තටම සුරාජ් මේ හොඳටම රඟපාපු රෙල් නාට්‍යයක් තමයි රංගිර කියන්නේ මගේ මා වාස්තේ කරු නිසා දන්න එන නාට්‍ය ඒක මම තමයි ප්‍රොඩියුස් කරේ ප්‍රොඩියුස් කරේ සුරාජ් ආ වන් ඔෆ් ද ප්‍රොඩියුසර්ස් ඕකේ ආ පේමන්ට් එහෙම වෙලාවට ද ඕකේ හරිද ඒකේ ධනංජය මට හොඳ සපෝට් එකක් දුන්නා ඒ කියන්නේ සාමාන්‍ය හොඳ කෝ ඇක්ටර් කෙනෙක් ඇක්ට් එකට අමතර ඒ කියන්නේ පර්ෆෝමන්ස් වලට අමතර මේ ප්‍රොඩක්ෂන් එකට ඉතින් මෙයා ගොඩක් සපෝට් කරා ඉතින් මේ ඔයා ප්‍රොඩියුසර් කෙනෙක් හිත දිනා ගත්ත කොටින්ම කිව්වා නවුනත් ප්‍රොඩියුසර් නේ ආලෝක සේන Thank you thank you thank you yo welcome බලන්න රහබල්ල කියන්නේ කොහොමද කියලා ආ lovely very good සහයෝගයක් දුන්නේ සුරාජ් තව ඔයාගේ වයසේ ඔයාගේ සමකාලීන නළුවෙක් නිසාද නැත්නම් ඇත්තම නිෂ්පාදකරයාට උදව් අවශ්‍ය වෙච්ච නිසාද නැත්නම් ඒ වගේ හැටිද සාමාන්‍ය ඉතින් වැඩකදී නෑ එහෙම නෙවෙයි මම සාමාන්‍යයෙන් එහෙම තමයි වැඩකදී නමුත් මෙතනදී ඊට වඩා ටිකක් වැඩිපුර සහයෝගය දෙන්න හිතුණා මොකද සුරාජ් එක ප්‍රොඩියුසර් කෙනෙක්ට අමතරව ප්‍රොඩක්ෂන් කෝඩිනේටර් හැටියට කටයුතු කරනවා ආ ඕකේ එතකොට ප්‍රොඩියුසර්ස්ලා එකේ 3 දෙනෙක් විතර හිටියා නේද එතකොට සුරාජ්ට ඩ්‍රිබ් ප්‍රෙෂර් එක ටිකක් වැඩි ඇඩ් කරන්නත් ඕනේ අර දේවල් බලන්නත් ඕනේ ඉතින් එතකොට අපිට තිබ්බ දේ තමයි අපේ පාර්ට් එකේදී පුළුවන් තරම් සපෝටිව් වෙන එක. ඉතින් ඒක කරා. මම හිතන බොහොම හොඳ නාට්‍යයක් මම ළඟ බාපු ඉතාමත් හොඳ නාට්‍යයක්. සෑහෙන කතා බහට ලක් වෙච්ච නිර්මාණයක්. ඉතාමත් හොඳ නාට්‍ය. ශිල්පීද ලංකාවගේ අධ්‍යක්ෂණයක්. ඔව්. ඊට අමතරව ඉතින් මම ඊට කලින් කරපු නාට්‍යයකත් මට රොෂාන් බිමල් ඒගොල්ලෝ ඔක්කොම සපෝට් කරා ඉතින්. මම හිතන මම ට්‍රයි කරනවා මම මේ මම කැමති ඔයා දෙන්න මේ ආයින ලස්සන සිරුරක් කේකිය මේ වැඩ කරනවා නම් බින්දු කියන්නයි මේව හදන්නයි දෙකක් කරන්න බෑ මේ දනංජි අද හැමදේම කරන්නේ ඇන්ගල් එකට. V එක පේන්නේ. එහෙම නේද? ආ ඔව් මේක දාගන්නත් කිව්වා. හිටක. සෑහෙන කණ්ණාඩි ඉස්සරහා ඉඳලා මේ හොඳ ඇන්ගල් එක හොයාගෙන ප්‍රැක්ටිස් කරන්න තමයි අද තියෙන්නේ. ඕකේ දැන් ඔය
අත් සෝදගෙන පිහිදගෙන දැන් මොනවද ඔය දෙන්න හදන්න යන්නේ? ෆිකර් එක අවුට් යන කෑමක් හදන්න යන්නේ. ඕකේ. දිය වැඩියා රෝගියෙන් පරස්සම් වෙන්න. රයිට්. කියන්නේ මොනවද හදන්නේ කියලා? මොකක්ද දෙන්නේ නම? අපි හදන්නේ මිල්ක් ෂේක්. අපි හදන්නේ මේක හැදෙන්නේ මොකද්ද කියලා දැන් අපිට කියන්න බෑ. අපි හදන්නේ චොක්ලට් මිල්ක් ෂේක් එකක්. මොකක්ද හදන්නේ? හැබැයි මොකද හදන්නේ කියලා. ආ රයිට්. හැබැයි කතා කර කර හැකි ඉක්මනින් හදන්න ඕන. යස්. එතනකට යන්න. තවද. මේ මම කැමති ඔයා දෙන්න මේ ලස්සන සින්දුවක් කිය කිය මේ වැඩ කරනවා නම් ලස්සන සින්දුවක් කිය කිය මේ වැඩ කරනවා නම් මොකද දරන්ජේ අද මේ දරාට සින්දු කියන්න බලව මට වඩා කිසිම වැඩකට ඇඟිලි ගහන්නේ නෑලු ඇඟිලි පරිස්සම් කරගෙන ඉන්නේ හරිද ඒ නිසා එයාට කඩේ වැඩ කරන්න දුන්නු අපි දරාට සින්දු කියන්න බලව මට වඩා අනේ සින්දු කියවගො නේද දෙන්න මේක කියලා කියන්න මුල් මනෝ සුරස්තන් කිසිම හිතවල සින්දුවක් කියන්නේ නෑ ඕ කියන්නේ මර ස්ටාර්ට් එක කරන්න ලඹ සවන් රන් පටින් දනෙමෙතින් තදින් පදිමින් මිනි මෙවුල හනවමින් හිපි සමන් කුසුම් දරමින් රණ හසුන් පිහිනමින් තුනු විලේ සිරිය මවමින් උන් රග දිවයති ගය ගයා මියුරු පරුතින් බැහැමින් බැදු සිත මදින්ට මාරසෙන් වඩින් උන් පලදාප මමසන් පාරමී වෙලෙන් සෙවනින් නෝපත් අපරේ ගැලු කමගගින් පවසින් දහවේ නිවුනේ දම් අමාරසින් කැනි මඩල පලාලා තුනොයිසනු කරා මැදුර යළි මැදුර සටලා උන් එලේ සිය මවලේ දැහැමින් පවුන් වඩයි බෙරදර සින්දුවක් කියලා බැලුම් ගහන්නේ මමනේ ගෙවන්නේ වැඩ වැරද්දුවා කියලා අද කරුම් ගන්නේ අම්මා නේද කෑල මොකද ඉන්නේ අම්මගේ වචනනේ බැලනවා තියන්නේ නඩුවක් ගන්න මොකද කෑල කැනි මඩන පලාලා සුනු විසුනු කළා මැදුරා යලි මැදුර සදාලා මේ සුමක් තොපට නැත්තේ මම ගෑමේ උදම් මම ගෑමේ උදම් නැයි මේව හදන්නයි දෙකක් කරන්න බෑ. එනිවේ හොඳයි ඔය කිසිම දෙයකට අත දාන්න නැතුව ඇඟිලි ගහන්න නැතුව මේ කටුතර පාවිච්චි කරලා කරපු වැඩේ ඇත්තම ඇත්තට පීයක් පාවිච්චි නොකර ඇඟිල්ල කපාගත්ත එකම සුපර් වේවි. ඇත්ත මේක ඒක මැජික් එකක්. ආවා. ලේ ආවා. එහෙමද? ඕ. ආවා නේද? මේ හැටි ගානදී ඔය වැඩ වලින් බේරලා ඉන්න මම හිතන්නේ මේ පොලොකර උපාය පාල්ලා සාමාන්‍ය මෙයා එහෙම තමයි වැඩේට අවශ්‍ය වෙලාවට තුවාල කරගන්න වැඩේ වෙන්න කලින් තුවාල කරගන්න මොකද මේ මොකද කරේ මේ බඩ මතක් වෙනවා වෙන බීමක් මෙහෙම බොන සාමාන්‍ය ඩාඩි මාසි විතරේ මිනිස්සු දාන්න වැඩක් කරන්නේ නෑ මේ පවා හැදුවා ඕකේ චියර්ස් Show time with Niro. දැන් බලමු ලහ කොහමද කියලා. නැහැ වාගේ නෝ. Wow. Ah. Na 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 na. Na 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 na. Na na na. මේ බින්දු ගුස්තාරන. Na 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 na. ඕගලන්ට හොඳටම පුළුවන් නේ මේ වැඩේ. ආ. Selfie Kings වනේ. හරි. එනිසා. කවුද? ඔයා click කරන්න. මේ මගේ ෆේවරිට් ඇක්ටර් ඕල් රයිට් ලයිට් නෝට් එකට ආවොත් මේ දැන් ඔය දෙන්නම සම වයසේ සමකාලීන නළුව දෙන්නෙක් දැන් කතාවක් තියෙනවා එහෙම අයට කවදාවත් මේ හොඳ ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් නම් තියාගන්න බැහැයි කියලා මොකද හැම තිස්සෙම තරඟකාරී අනිත් කෙනාට වැඩිය හොඳ දෙයක් කරන්න කැපිලා පේන්න තමයි උත්සාහ කරන්නේ කියලා කියනවා. එහෙමද? නැද්ද? අපේ ඒ කියන්නේ අපේ ජෙනරේෂන් එක නම් ඉතාමත් අඩුයි ඒක. ඒ කියන්නේ මම නම් මොකුත් කරේ නැහැ. ඒ බොරු බොරු කියලා තමයි ඒක දෙන්න. ආ? බොරුවක්ද ඒ? බුරුකාරෙක් කැවිලා ඔන්න මගේ ලයා මීඩියාපත් වුණා නෑ ම් ඒ ටෙස්ටිං එකක් ඒක ආ ඔයා කියන්නකෝ
බොරු කිව්වද අපේ අපේ ජෙනරේෂන් එකේ නෑ මම දැනටමෙන් අඩුයි එහෙනම් අපි මොනවා වුණත් දැනටම අඩුයි නැතුව නෙවෙයි නෑ අපේ අපේ කම්පිටිෂන් එකක් නැතුව නෙවෙයි නමුත් ඒක තියෙන්නේ මේ මේ හෙල්දි කම්පිටිෂන් හැබැයි හැබැයි මේකත් කියන්නුනේ මේ මේ මම කියන්නේ ඇක්ට්‍රස්ලා වෙනස්ද කියලා නමුත් අපේ ජෙනරේෂන් එකේ ඒ කම්පිටිෂන් එක තියෙන්නේ ඔන් කැමරා අපි ඇඩ් කරන්න ගියාම වැඩක් කරන්න ගියාම හැබැයි කට් කීප මොහොතේ ඉඳලා අපි පුළුවන් තරම් උත්සාහ කරනවා ඒ සම වෙන්න අපිට සෙට් වෙන්න තියෙන කාලේ මොකද මේක ඇතුළෙමයි අපේ යාළුවෝ ඉන්නේ අපිට වෙන යාළුවෝ ආශ්‍රය කරන්න ටිකක් වෙලාව අඩුයි ඉතින් මේක ඇතුළෙ මේ යාළුවෝ ඉන්නවා නම් මරු මොකද අපි යාළුවෝ නැතුව මේක අපිට පවතින්නත් බෑ අපිත් ඉල්ලනවානේ අපේ නේචර් එක ඉල්ලනවා අපේ ෆ්‍රෙන්ඩ්ෂිප් එක එතකොට ඉතින් අර කට් කීප මොහොතේ ඉඳලා මේ කොල්ලෝ ටික මාර සෙට් ඔව් ඇත්තටම මම හිතනවා මේ ජෙනරේෂන් එකේ අය වෙන හැමෝන්ට වැඩිය වෙන කවදාවත් වැඩිය මේකන්නේ එකමුතුයි කියලා. යාළුවෝ යාළුවෝ නේද? කලින් ජෙනරේෂන් වල මම සමාජකර අඩුපාඩු දකිනවා. නමුත් අපිට පුළුවන් එක තැනක ඉඳගෙන එකට කතා බහ කරන්න පුළුවන් එක මේසෙකට ඇවිල්ලා ඉඳගෙන කතා බහ කරන්න පුළුවන් දේවල් අපිට පුළුවන්. මොකද අපි සාමාන්‍ය හම්බුනාම පස්සෙත් සමහරකට එක්කෝ අපි පර්ෆෝමන්ස් එකකට කතා කරනවා. එහෙම නැත්නම් මොකක් හරි කාගේ හරි ඒ කියන්නේ කවුරු හරි කරපු පර්ෆෝමන්ස් එකකට කතා කරනවා. කවුරු නැතර බයිනවා. ඔව්. උදාහරණයක් ඇරෙයිද පිටපලාතක ඉඳන් කොළඹට කෙලින්ම එන කෙනෙක් මුලින්ම දකින කොළඹත් එක්ක පිස්සු වැදෙනවා. ඒගොල්ලෝ හිතනවා මේක මාර තැනක් මේක අරු මොස. නමුත් මේ අර සුරාජ් කියව ජෙනරේෂන් එක තුල ඔය ප්‍රශ්නේ නැහැ. මොකද කොළඹ කියන්නේ මැජික් එකක් නෙවෙයි. අපි මේවට පුරුදුයි. ඒ නිසා අපි දන්නවා මේක අරුමයක් නෙවෙයි මේ ෆීල්ඩ් එකේ නළුවෙක් වීම, ජනප්‍රියත්වයට පත් වීම, මිනිසුන්ගේ ආකර්ෂණය, ආදරය දිනා ගැනීම ඒක මැජික් එකක් වුණොත් තමයි ප්‍රශ්නේ. මොකද ওই මැජික් එක අහු වෙන දවසකදී මැජික් එක ඉවරන දවසට යා නැවත ඩවුන් ටු 0 බවට පත් වෙනවා. අන්න අර නළුවා මේ යා ටීවී ඇක්ටර් කෙනෙක් ෆිල්ම් ඒකට කැමති නැහැ. ඇක්ටර් කෙනෙක් කියන්නේ මුළු රටක් ලෝකයක් රෙස්පෙක්ට් කරන එක්කෙනෙක්. ඉතින් අපි ට්‍රයි කරනවා කොහොම හරි තන තියන්න. ඉතින් ඊළඟ ජෙනරේෂන් වල ඇක්ටර් කෙනෙක් දැන් ගෙදරකින් ගියොත් මම ඇක්ටර් කෙනෙක් වෙනවා කියලා කියද්දි ඉස්සර අපිට hina වුණා. ට්‍රූ. බට් අපිට ඕනේ ඒක වෙනස් කරන්න. ඇක්ටර් කෙනෙක් yes. පුතා ඔයා වෙන්න. ඒ වගේ කැමලි ඕක ඕක මම වෙන වැඩ වලින් කිව්ව දවසක් ඒ කියන්නේ මගේ මේ මම මේ ශේෂ්ත්‍රයෙන් සමු ගන්නා දවසේ මගේ hina මොකද්ද කියලා අහපු වෙලාවක මම කිව්වේ ඉස්කෝලේ දහනවා. ලොකු වුණාම කවුද වෙන්නේ කියලා දැන්ට කියන්නේ දොස්තර කෙනෙක් දැන් ක්‍රිකට් කෙනෙක් කියන්නේ දැන් පුරුදු වෙනවා නමුත් කවදාද දවසක ළමයෙක් නැගිටලා කිව්වොත් මම ඇක්ට කෙනෙක් වෙනවා කියලා එදා තමයි මගේ හීනය සාර්ථක වෙන්නේ මොකද මේ ඇක්ට කියන කෙනාට ඒ තරම් සමාජයේ යම් කිසි තැනක් ලැබිලා ඔහු වෘත්තීය මට්ටමක් කියලා පිළිගන්න තැනක් වෙනවා නම් අපි මෙයන් ඉස්සෙල්ලා ලැබනාත්ම හැරි ප්‍රොෆෙෂනල් ඇක්ට කෙනෙක් වෙන්න ඉපදෙන්න පුළුවන් අපේ ස්කෝලේදී මම කරා මම නයිට්ලා කිව්වා මම ඇක්ට කෙනෙක් වෙනවා කියලා ඕ ගුඩ් වෙරි ගුඩ් මගේ යාළුවෝ දන්නවා බොහොම ඉන්ට්‍රස්ටිං කතා බහක් කියන්නේ ඒකයි මං කිව්ව අර ওই දිනගේ සමාන කම්වලින් එකක් තමයි බාක්‍රි මාතෘකාවක් සම්බන්ධයෙන් හොඳට දිගට විස්තරාත්මකව පැහැදිලිව කතා කරන්න පුළුවන් ඕකේ බට් හැමදේටම කොමාවක් තියලා මං හිතුවා මේ නෝට් එකෙන් සෙල්ෆි එකක් ගන්න ඕනේ කියලා ඕගලන්ට හොඳටම පුළුවන් නේ මේ වැඩේ ආ සෙල්ෆි කිංග්ස් වනේ හරි එනිසා ඔය ක්ලික් කරන්න මේ මගේ ෆේවරිට් ඇක්ටර්. ඕකේ. එහෙනම් මේ සෙල්ෆි ගනිද්දි ෂෝ ටයිම් විත් නිරෝ කියලා කියනවා. එතකොට තමයි ලස්සන පවුට් වෙන්නේ. ඕකේ? 1 2 3 ෂෝ ටයිම් විත් නිරෝ. නෑ එක එක අර එක එක විදිහේම පෝසස්. අවුද පෝසස්. අවුද පෝසස් තමයි. I'm sorry guys. I know මට මේකෙන් පස්සේ යාළු කොල්ලෝ බලේ I don't need this hamp anymore. ඒක මුත්‍රේ වල that's a different berry. ළමයි මගේ අවුරුදු කුමාරිය දෙන්න කොහොමද නිශ්ශබ්ද වෙලා ධනංජයේ රියැක්ෂන්ස් බලන්න නේද? බැලේ මොනා තියෙන කියලා. කියන්නේ සටනක් දෙන්න තරම් දේවල් තියනවාද කියලා බැලු. සුරජ් නෑ I don't. ආ මෙයා බඳලානේ මෙයාට මේ වයිෆ් කෙනෙක් ඉන්නවනේ. මේ වයිෆ්ට තමයි ඌවා ගොඩක් ඕනේ වෙන්නේ. වයිෆ්ට තමයි ගොඩක් ඕනේ. මේ තමයි ෂෝ ටයිම් විත් නිරෝ. කෞෂන් ස්පෙෂල් කෝපි හැම්පර් එක. ඉතින් මේ කෞෂන් ස්පෙෂල් කෝපි හැම්පර් එක. අපේ අම්මා බලාගෙන ඉන්නවා නම් මේ කියන්න ඕනේ වැඩිය මේක ගැන හිතන්න එපා වැඩිය බලාපොරොත්තු තියාගන්න එපා. දැම්මමද? අම්මට කියන එකට මගේ මේ මේ ඔයා මොකද තරම් කරන්නේ පෙර තරගේ අතහැරලා තියෙන්නේ නෑ නෑ මම සාමාන්‍යයෙන් ගොඩක් ප්‍රශ්න වලට උත්තර දෙන්නේ නෑ මම බයයි එහෙනම් මේ හැම්පර් එක දිනන්න බහම වෙන එකක් නැහැ
ඕකේ එනිවේස් මේ තමයි සෙග්මන්ට් එක වෙන්නේ එක්කිනා බැගින් තමයි සෙග්මන්ට් එකේ මූණ දෙන්න ඕනේ පර්ෆෝමන්ස් බලලා ජයග්‍රහකයා කවුද කියලා මම තීරණය කරනවා ඕකේ කවුද මුලින්ම මූණ දෙන්නේ අවුරුදු කුමාරයෝ දෙන්න ඉස්සලා ආනවාම ගන්න දනා යන්න ගෙදර ඉසයි කරන්න සුරාජ් දැල්ල මට වඩා සීනියර් ඇක්ට කෙනෙක් ඒ නිසා මම නෑ නෑ මම සීනියර් ඔගේ අල්ටේ කෙනි ඉන්නවා ඕල්රයිට් සුරාජ් මාපා බොහොම කෙටි ප්‍රශ්න ටිකක් තියෙන්නේ ප්‍රශ්න කිහිපයි තියෙනවා යන්න බැරුණොත් මම උත්තර දෙන්නම් මේ ප්‍රශ්නේ කියන්නේ වල අදාළ කියලා දැම්ම ඔව් ඔව් ඒවා කියන්නේ සමානකම් අයියෝ ඕකේ රයිට් ලෙට්ස් ගෝ ඔබ රහස් පරීක්ෂකවරයෙක් නම් කවුරු ගැන මොනවද සොයන්නේ නිරෝෂා ගැන මොනවද නිරෝෂාගේ පෞද්ගලික ජීවිතය ඕ ඕකේ ගුඩ් වන් ඔබ ගැන පැතිරුණු අලුත්ම කටකතාව I am gay. All right. Very good. ඔබට නැති මේ නළුවන්ට ඇති දෙයක් නම් කරන්න. හේමා රණසිංහ. මට නැති good body. Okay. සාරංග දිසාසේකර. Personally. ගයාන් වික්‍රමතිලක. Good wife. මේනක රාජපක්ෂ. Good body. දරංජි රියැක්ෂන් එකක් දුන්නා. නෑ මම මේ මේක මගේ. ඕකේ. දරංජිගේ සිරිවර්ධන. Good brother. All right. Okay. Next question. ඔබේ රංගනයට හෝ නර්තනයට ලැබුණ දරුණම විවේචනය මොකද්ද? මම පුයර බබෙක් වගේ. ඒ කියන්නේ සීන් බෝල් නළුවෙක්. All right. ඔබ නිලියක් නම් තිරේ අනුරාගේ දර්ශනයකට පෙනී සිටින කැමැති කුමන නළුවා සමගද? ලංකාවේද? මහේන්ද්‍ර පෙරේරා. All right. මේ අයව රූමත් භාවය අනුව පිළිවෙලට නම් කරන්න. මංජුලා කුමාරි, උපේක්ෂ ස්වර්ණමාලි, ශාලිනි තාරකා, හෂිනි ගෝනගල, පබෝද සංදීපනි, වීනු. ශාලිනි තාරකා. මංජුලා කුමාරි. පබෝද සංදීපනි. උපේක්ෂා ස්වර්ණමාලි විනු එකේ කමතු කරන හෂිනි ගුණ ඕකේ ෆයින් පෙම්වතෙක් වරදක් කළත් පෙම්වතියට හසු නොවි සිටිය හැකි ක්‍රම තුනක් රංජිගා උතුණි නදෝයිද පෙම්වතේ වරදක් කරත් පෙම්වතෙක් වරදක් කළත් වැරදි කළත් පෙම්වතියට හසු නොවි ඉන්න පුළුවන් ක්‍රම වේද තුනක් ෆෝන් එක ඩිලීට් කරන්න ඕනේ සම්පූර්ණයෙන්ම memory memory okay හරිද අත්තම කියන්නත් බෑ බොරුම කියන්නත් බෑ 50-50 you can say භාගයක් ඇත්ත භාගයක් අනික එක තමයි he's fighting for the hammer because it's worth it I don't need this anymore you can call your all girlfriends baby Okay. Because you don't have to use names. All right. Okay. Then you can nam maru enna. Baba givath maru enna. You can call anyone baba. I'm sorry guys. I know mata me game passe yalu kollu bane. But I'm giving you points. You can use them. Yeah, you can call everybody baba, baby. Etakota bayenna nam patlenna. Hamon babbu. Right. Adare ammi daathi. Don't use names. නම කියව කතා කරන්න බෑ ජීවිතේට. Okay next question. ඔබට ඔබේ සමකාලීන නළුවන් අතරින් ඉන්න ලොකුම අභියෝගය කවුද? රොෂාන් රවින්ද්‍ර. Okay. Quick pick. ඔබේ තේරීම. හිමාලිද පබෝදද? Quick pick. පබෝද. Okay. ශාලනිද හෂිනිද? ශාලනි. චතුරිකාද මංජුලාද? මංජුලා. ජනිද්ද දනුකද? ජනි. දනංජයද අමිලද දනංජ නිරන්තරයස්ද නිරෝෂා පෙරේරාද No explanation yeah don't explain yeah right දනංජ මට එපා හැම්බේ එන දැන් ඔය explain කරත් කමක් නැහැ මොකද එයා දීලා ඉවරයි වාට මම හැම්බේගෙන වෙනුවෙන් නෙමෙයි මම මේ මට හිතන හැටියට කියන්නයි දෙන්නේ නේද ඕල් රයිට් ඕකේ දැන්
ධනංජය සිරිවර්ධන. Let's start. ඔබ හොරෙක් නම් කාගෙන්ද මොනවද හොරකම් කරන්නේ? මම හොරකම් කරනවා මිනිසුන්ගේ ආදරේ. Okay. මේ නම් ඇහුනම ඔබට මුලින්ම මතකයේ තේරෙන්නේ මොනවද? සුබුදු චතුරංග. හොඳ කැපවීමක් තියෙන නළුවෙක්. බුද්ධික ජයරත්න. නසරාණි හොඳ ඇක්ට් කෙනෙක්. විනාශකාරී. විනාශකාරී. අමිල අබේසේකර. හොඳ මිත්‍රෙක්. බිමල් ජයකොඩි. පෞරුෂත්වය. සුරජ් මාපා. හොඳ ෆ්‍රෙන්ඩ්ලි සෝෂල් මිත්‍රෙක්. ඔකේ. ඔබට පසුව නොකලා නම් හොඳයි කියා හිතන නිර්මාණයක් කියන්න. ඔව් ඒකාංගික ටෙලිනාට්‍යයකට මම දායක වුණ අවුරුද්ද වෙනුවෙන් කරපු මගේ යාළුවෙක් අධ්‍යක්ෂණය කළේ ඒක මෙලෝ රහක් නෑ. ඕල්රයිට්. ඔබ අවිවාහක නම් විවාහ යෝජනාවක් කරන්න කැමති නිලිය කවුද? නිලිය. එහෙම නිලියකට නිරෝෂා පෙරේරා. ඕ ගුඩ් චොයිස්. You have a competition. You have a competition. Okay. And Hampi is also having competition. May I have a රූමත් භාවය අනුව නම් කරන්න? Hampi is not. Hampi is gone. Okay. මෙන්න නම්. දිනක්ෂි, රුවන්ගි, යුරේනි, ගයත්‍රි, හිමාලි. කොයි හිමාලිද? සයුරන්ගි. සහ සිරිවල්ද. ආයෙත් කියන්නේ එහෙමනම්. ඔකේ. ඒ අවුරුදු දීපු විශේෂ බෝනස් එකක්. ඒක තමයි ඒක. හතක් වුණා ඒක. දිනක්ෂි, රුවන්ගි, යුරේනි, ගයත්‍රි, හිමාලි, සයුරන්ගි, හිමාලි, සිරිවල්ද. සිරිවල්ද. රුවන්ගි. සයුරන්ගි. අලෙත් දෙනවා. යුරේනි, දිනක්ෂි. යුරේනි. දිනක්ෂි හැබැයි මේ මේගොල්ලෝ මේ මෙහෙම නෙවෙයි මෙහෙම බොහොම ළඟ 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 යන්නේ ඒ හයිට් එක කලර් එක සමහරට හේතු වෙන්නේ නැති. ලොකු ગેප්ස් නැහැ. නෑ ලොකු ગેප්ස් නැහැ. චුටි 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 ગેප්ස්. ඔකේ ෆයින්. ඔබේ ජීවිතේ එක් දවසක් හෝ එක් සිදුවීමක් මකන්න පුළුවන් නම් ඒ මොකද්ද? මගේ උපන් දිනේ උපන් මොහොත. ඔල්රයිට්. ඔකේ. ඔබට විශාලම අභියෝගයක් වන නළුවා කවුද? ප්‍රශාන් රවින්ද. ඔකේ. බිරිඳගේ සැකයට භාජය නොවි ඉන්න අනුගමනය කළ යුතු දේවල්. I don't need this hamper anymore. ඒක උත්තරේ වල ඇට ඩිෆරන්ට් මැරීඩ් මැරීඩ් ඇන්ඩ් මැරීඩ්. ඔකේ. ආයෙත් අහන ප්‍රශ්න. බිරිඳගේ සැකයට භාජනය නොවි ඉන්න නම් අනුගමනය කළ යුතු පිළිවෙත්. වැරදි නොකරින් බොරු නොකියයින් හැමදේම බිරිඳට කියන්න. හොඳයි ඒ තමයි ආගේ ගින්දර වගේ සෙග්මන්ට් එකේ අවසානය. දරජිට මොකද හිතෙන්නේ පර්ෆෝමන්ස් ගැන? සමහරක් ඒවා හරි අමාරු. ඒ කියන්නේ ජීවිතේ බෑ. උදාහරණයක් හැටියට බිරිඳද සහෝදරයාද කියන කාරණාවෙදී මට බෑ. ඒ දෙකෙන් එකක් තෝරගන්න බෑ. ඒක ඒ හා සමාන මේ බැඳිච්ච දේ. සමහර යාළුවොත් එහෙම යා ලස්සන ගැන හද්දි හරියට අමාරු වෙනවා. මේ හැබැයි ඉතින් සුළු තැන් තියෙනවා ලස්සන කරන්න පුළුවන්. රෑන්ක් කරන්න පුළුවන්. නමුත් බිරිඳද සහෝදරයාද වගේ දේවල් නම් ඉතින් එහෙම choice එකක් නෑ. ලයිෆ් එකේ on the spot. ඔව් ඔව්. සමහර දේවල් වලට මූණ දෙන විදිහ. ඔව්. තමයි segment එකේ හොයන්නේ. explanation එකට කාලය ලබා දුන්නේ මොකද segment එක ඉවර නිසා. Okay. සහ සමහරු හැම්පර් එකට පුදුමාකාර විදිහ ෆයිට් කරා. සමහරු පටන් ගන්නකොට හැම්පර් එක දුන්නා. මගදී ආය ගත්තා. මගදී ආයෙමත් දුන්නා. එපයි කිව්වා. නමුත් එපයි කිව්වට ලැබුණත් හොඳයි කියලා හිතුවා. කොහොම වුණත් මගේ තීරණය කෞෂන් කොෆි හැම්පර් එක ලබාගත යුත්තේ සුරාජ්ද රංජියද කියලා දැනගන්නේ මේ ඉන්ටර්වල් එකෙන් පස්සේ. මීන රචන මේෂ. ඕ ෂෝ ස්මාර්ට් ආ ඐම් ප්‍රවුඩ් ඔෆ් යුවර් බ්‍රදර්. චොකෝ තෝඩා රවුන්ඩ් ගුමාකේ අන්නා කේ ජෛසා චෂ්මා ලගාකේ. මගේ අවුරුදු කුමාරයා
Number one, Suraj Bapa, because you were honest, you were straight, you Thank fought you. For it. Mm. So I'm not. Dhananji, you have a lot of fun. What are you doing? No problem. Sorry. Dhananji, Sahabagi, you have a lot of fun. You have a lot of fun. You have a lot of fun. But Dhananji, you have a lot of fun. Suraj. Yeah, there's a secret behind it. What's that? Married and I'm unmarried. So when I get married, I think mama to wage prashna walata muna dena. Hebe mama nan ahala thibuni me onema saarthaka me pirimek pitipas thamai gahiniyak kine kiyala. Balen nan onema nishabda pirimek pitipas thak gahiniyak. Saha onema asaarthaka minisek issarahin innet gahiniy. All right. Asaarthakatte ekak. Hondai. Mama wage. Oyala gena gihin oyala danna saha no danna. Again මොනවද ඔයාලගෙන හිතන්නේ සහ කියන් තින්නේ කියලා හෙව්වා. ඕකේ, let's go. ධනංජය සිරිවර්ධනට අපි හුඟක් කැමතියි. අපේ ඉස්කෝලේ යාළුව තුඟක් එයා ගැන කතා කරනවා. ලියම් බැලුවා මිනිස්සුන්ට හිතන්න පුළුවන් මේ ධනංජය කියන්නේ මේ පොඩ්ඩක් ටෆ් කැරක්ටර් එකක් කියලා සාමාන්‍යයෙන් කෙනෙක් එක්ක කතා කරන්නේදී පොඩ්ඩක් ආඩම්බර කෙනෙක් කියලා හිතන්න පුළුවන්. ඒ වුණාට මේ මටත් ඔය ආකල්පේ තිබ්බ මුලින් මුලින්ම. කියන්නේ ධනා කියන්නේ ඉස්ලාම මේ වැඩිය මේ මිනිස්සුත් එක්ක කතා කරන්නේ නැති පොඩ්ඩක් නිකන් උළුයෙන් ඉන්න එහෙම කැරක්ටර් එකක් කියලා. පස්සේ මේ දනායත් එක්ක ලං වෙනකොට තේරෙනවා ඒ කියන්නේ එහෙම දෙයක් නෙමෙයි තියෙන්නේ. ඕනම දෙයක් කෙලින් කතා කරනවා. මං හිතන්නේ දෙයක් කියන්න තියෙනවා නම් කෙලින්ම කියන කෙනෙක් ධනංජය කියන්නේ. කරන්න පුළුවන් ලසරාණින් වැඩ කරන මගේ මිත්‍රත්වය සුරජ් මාප්ප කියලා කියන්නේ. මොකද මේ හුඟක් ලොකු මතකයන් තියෙනවා සුරජ්ජත් එක්ක. ධනංජය අයියාගේ නරක තමයි වැඩියෙන්ම කේන්ති අනේක. සුරජ් කියන්නේ හරි ඉක්මනින් යාළු වෙන හරි හොඳ හිතක් තියෙන හැමෝටම එයාට වෙලාව නැතත් එයා උදව් කරන්න ටක් ගාලා ඉදිරිපත් වෙන කෙනෙක් මම දැකලා තියෙන විදිහට. බයික් කරනවා කියන්නේ බයික් කරන ඒ වගේ දෙයියෝ. තව දෙයක් මම දකින එයා ටිකක් ආඩම්බරයි වැඩි හැමෝ එකම කතා කරන්නේ නැහැ මොකද ආඩම්බර සුරජ් අයියා වගේ නෙමෙයි. ධනංජය අයියාගේ මම කැමති හුඟක් වෙලාවට එයා මේ හුඟක් වෙලාවට මේ හරි මේ මොකද ඒකට කියන්නේ ඇග්‍රෙසිව් කියලා කියන්නේ මේ ඕනම වෙලාවක මේ ඕනම කෙනෙක් එක්ක කතා කරලා දෙයක් විසඳ ගන්න පුළුවන් ලෙවල් එකේ ඉන්නේ. මම නම් දැකලා නැහැ සුරජ් අයියා කවදාවත් දුකෙන් ඉන්නවා. හැමදාම hina වෙලා ඉන්නේ. මොකක් හරි කරදරයක් කළා ඒ කියන්නේ යාළුකමට තමයි කියන්නේ සුන්දරව මේ වීඩියෝ ලක් කළා විනෝද වෙන්න අතිතරම් hina වෙන්න පුළුවන් කෙනෙක් තමයි සුරජ් අයියා කියලා කියන්නේ. අකමැතිම ක්වලිටි එක තමයි මේ සමල්ලාට ෆෝන් කෝල් එකක් එම් ගත්තාම අපි කොච්චර මොන වැඩක හිටියත් එයාට අදාළ නැහැ. මොකක් හරි දෙයක් කියන්න ගියොත් කියාගෙන යනවා අපි ඒ කියන්නේ කට් කරන්න හැදුවත් හරියන්නේ නැහැ. එයා ඒ දේ කිරි කරනකම් අපි අහන් ඉන්න ඕනේ. එහෙම ක්වලිටි එකක් තියෙනවා. මං ආසයි ධනංජය ටචුට කුස ගියා නම්. ආ අවුරුදු කුමාරව දෙන්න. මොකද ඉන්නේ ඔයාලා මොකද කියන්නේ තියෙන දැන් යාළුවා. ආ ඉස්සලම කියන්න ඕනේ මේ ඔය කතා කරපු දෙන්නම විශේෂයෙන්ම දෙන්නෙක් දැක්කේ මේ දෙන්න ගොඩාක් බිසි දෙන්නෙක්. ගායත්‍රි ජනිතුයි දෙන්නම ගොඩාක් කාර්ය බහුල දෙන්නෙක්. ඉතින් අර මං ගැන කියපු නංගි උනත් ඒගොල්ලෝ කාර්ය බහුල ඇති. නමුත් මදක් නැවතිලා මං ගැන මොන හරි කියන්න අපි ගැන මොන හරි කියන්න ඒගොල්ලෝ කාලය වැය කරාට බොහොම ස්තුතියි. ඔව්. ඒගොල්ලෝ ගැන කියන්න දේවල් තියෙනවා. නමුත් මේක ඔව් මේ thank you very much ගායත්‍රි and ජනිත් thank you very much. ජනිත් කවදාද දවස මේ ප්‍රෝග්‍රෑම් එකට එනවා නම් මගේ වොයිස් කට් එක ගන්න අනිවාර්යයෙන්ම මම එයාගෙන ගොඩක් දේවල් කියන්න තියෙනවා. All right. Okay. එහෙමනම් on that note මම යනවා මගේ ඊළඟ segment එකට. අවුරුදුනේ මට ඕනේ දෙන්නම කොහොම හරි මගේ coffee hamper එක දිනාගෙන ගෙදර යන්න. ඒ නිසා hamper එක දිනාගත දැනජේ සමානට වඩ පුළං මේ තරංගයෙන් ජයග්‍රහණය කරන්න. ඒ හින්දා උත්සාහ කරන්න. මම කියන්නේ hamper is not everything life එකේ. Then you can win this දරාජේ. මොකද මම සාමාන්‍යයෙන් I'm very poor. මට මේ සාමාන්‍ය එකපාර මතක් වෙන්නේ. හෙට වගේ. I'm very poor. එහෙනම් මම අද ප්‍රශ්නය අහන්න. මම හෙට උත්තර දෙන්න. ලැබුණාද? ඒ මේක බොල ටිකක් කළා ගියාම. Okay. Press කරලා try කරන්න. මේක බෙන්නේ නැනේ. හයින් press කරන්න. මේක බෙන්න. අත් දෙකෙන්ම press කරන්න. එතකොට හරි. ඔකේ අර එකපාරේ සමරට එන්න. කරන්න නෝ ප්‍රොබ්ලම් නෑ. අත් දෙකෙන් press කරන හරියට එතකොට buzz වෙනවා. All right. මගේ Q&A segment එක. Okay. Question and answer. Yes. Okay. මේක ජයග්‍රහණය කරන අවුරුදු කුමාරයාට පෞෂන් කෝෆි හැම්පර් එක ලැබෙනවා. Terms and conditions මෙහෙම මේ buzzers දෙක දිවල් තියෙන්නේ. මුලින්ම buzz කරන කෙනාට තමයි උත්තර දෙන්න අවස්ථාව ලැබෙන්නේ. ඒ නිසා මම ප්‍රශ්නේ අහනකොටම සමහරවිට උත්තර දන්න ඇති. එතකොට ටගල් බස් කරන්න chance එක ගන්න උත්තර දෙන්න.
Okay, let's start. He didn't share anything. No, it got a long time. Long time. He didn't share anything. Yeah, what's your problem? Yeah, miss. Okay, what's your problem? Yes. Yeah. Okay, why? Yeah. Okay, yeah, I'm okay. gonna help you. Medum gala khande. Geete itri pada banade. Medum gala khande. Medum gala khande. Iva sanna basite. Mama eduwe. Oh. Iva sanna basite. Langmi mata den kiyanne. Nae nae. Ekak miss kara ek line ekak. Ai mak kiyanne. Medum gala khande. Iva sanna basite. Yaluwa dannit nae thungini pade. Kiyanne paadare. Okay, medum gala khande. Okay. Medum gala khande. Iva sanna basite. ඊට පස්සේ නේද ලැන්ග්වේජ් එක උණුසුම් දැනේ දැතේ ලැන්ග්වේජ් මට දැන් කියන්න ආවේ දෝ දනංජය ඔය තමයි පොයින්ට් එක ලැබෙන්නේ මොකද ආතයි මුලින්ම බස් කරේ දීත හඳුනගත්තා ලකුණු මතක තියාගන්න 1.0 ලකුණු නැහැ ශ්‍රී ලංකාවේ ප්‍රථම ප්‍රාසංගික ටෙලි නාට්‍ය කුමක්ද දෙමුතු මුතු good 2.0 කෙන්යා දේශයේ අගනුවර කුමක්ද කෙන්යාවේ අගනුවර නැයිරෝබි Good. Tunai, Binduai. Come on, Suraj. Thank you. I'm not down on doing no, less is yes. Sanat Gunathilaka visin adhyakshane kala prathama chitrapatiya kumakda? Denna buzz kara. Kumakda? Eka malaka. Eka matta karata. Varadi, eka matta karata ka. How dare you? I was in that film. Wage mokadda? ජයග්‍රහී පළවෙනි ලකුණ ලබා ගන්නවා 4-1 ගොළු හදවත ඔකේ ගොළු හදවත නව කතාව රචනා කළේ කවුද කරුණාසේන ජයල ඔකේ 5-1 ඊජිප්ත් අයත් වන්නේ කුමන මහද්වීපයට ඊජිප්තු අයත් වන්නේ කුමන මහද්වීපයටද අප්‍රිකා Good. Ah, shit. Hi, Kai. මම දුන්නා වාට එක පොඩ්ඩක් ගන්න කිව්වා. නෑ නෑ මට තේරෙනවා මම මේ try කරේ නෑ. All right, but you can still try, okay? Dranjaya leading the game. 2015 Oscar සම්මාන වලදී හොඳම චිත්‍රපටයට හිමි සම්මාන ලැබුණේ Birdman. Good. Birdman. Hi. එක දැනගෙන ඉන්න මේක test කරන්න. දෙකයි. Okay. Birdman බැලුවා. Right. මෙන්න මේ අවුරුදු නිසා මේ අවුරුද්ද සම්බන්ධ ප්‍රශ්න කිහිපයක් මෙවර සිංහල අලුත් අවුරුද්දේ පරණ අවුරුද්ද සඳහා ස්නානය යෙදී තිබෙන්නේ කවදටද හෙට ඕකේ ගුඩ් අප්‍රේල් 13 වෙනිදා ඒ ගානේ මම තාම දන්නේ නැහැ මම අනේ මම අනේ ඉන්නේ ඒක නෝ ඒවා ඔයාලේ නාන්නේ කාලේක දැනගෙන ඉන්න බෑ මන්ද පරණ නාන්නේ පරණ අවුරුද්ද නානවා අලුත් අවුරුද්ද නානවා only twice I get bath okay next question focus ජෝතිෂයට අනුව සිංහල අලුත් අවුරුද්ද ලබන්නේ සූර්යයා කුමන රාශියෙන් මීන රාශියෙන්ද මේෂ රාශිය ඕ ෂෝ smart huh? I'm proud of you brother hari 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 පොඩි chance එකක් දෙන්න okay all right මෙන්න අවසාන ප්‍රශ්නය මේ වසරේ සිංහල අලුත් අවුරුද්ද උදා වෙන්නේ මම උත්තර තුනක් දෙනවා හරි උත්තර තෝරගන්න 14 වෙනි අඟහරුවාදා අපරභාග 1:47ට 1:49ට 1:57ට අපි ඒක දෙන්නම දන්නවා අපි දෙන්නම දන්නවා ඒක ඉතින් කියන්න අපි හරි අපි දෙන්නම එකට කියමු එකට කියමු 1:42ට 7ට ඒතර දුනාද 1:47 හරි මම දෙයක් හැමදාමත් කරන්නේ පිරිසිදු සිතින් පිරිසිදු චේතනාවෙන් මම හරිම කැමති විශේෂයෙන්ම ඔයා දන්නවනේ මේ මගේ ගෙස්ට් මට ප්‍රයොරිටි කියලා මම කැමති විශේෂයෙන්ම අවුරුද්දේ හැමෝම සතුටින් ඉන්නවනේ definitely ඉතින් දනංජය දැන් ඔයාලා මොකද ආවේ Q&A segment එකේ short time with Niro very good Kaushang coffee hamper එක ජයග්‍රහණය කරන්නේ
Dharanjaya Sirivardhana. Thank you. Thank you so much. Congratulations. මේ වගේ ගෙස්ට් බුක් එක තියෙනවා. ඔය දෙන්න කොහොමද? මගේ අවුරුදු කුමාරවරු දෙන්න සයින් නොකර යන්නේ. ඒ හින්දා I want to get married to Nirosha Pereira. I want to get married to Nirosha Pereira. Nirosha ප්‍රියදී නේ. Thank you, Misha. එහෙමනම් දැන් අපි ෆිනල් ඩාන්ස් එකට යමු. උචකෝ થોડા රවුන්ඩ් ගුමාකේ අන්නකේ ජෛසා චෂ්මා ලගාකේ කොකොනට් මේ ලස්සී මිලාකේ ආජාව සාරේ මූඩ් බනාකේ ඕල් ද රජනී ෆෑන්ස් ඩෝන්ට් මිස් ද චෑන්ස් ඕල් ද රජනී ෆෑන්ස් ඩෝන්ට් මිස් ද චෑන්ස් गाना बजेगा ऑन द फ्लोर आना पड़ेगा लुंगी को उठाना पड़ेगा स्टेप करके दिखाना पड़ेगा डिस्को में जब ये गाना बजेगा ऑन द फ्लोर आना पड़ेगा लुंगी को उठाना पड़ेगा स्टेप करके दिखाना पड़ेगा ऑल द रजनी फैंस डोंट मिस द चांस